ඒ අකුරෙන් එන වචන ටිකක් බලමුකෝ අද. හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? Easy Tamil Sinhala with Nirosha YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලව ආදරෙන් පිළිගන්නවා. එහෙනම් අද වීඩියෝ එකට යමුකෝ අපි. උයිරෙළුතුක්කල් ස්වර අකුරු. අපි මේ වෙද්දි ස්වර අකුරු හතක් ඉගෙනගෙන තියෙනවා. අද හත්වෙනි ස්වර අකුරෙන් එන වචන තමයි ඉගෙන ගන්න යන්නේ. පළවෙනි එක එලි. එලි. මීයා. එලි. එරුම්බු. එරුම්බු. කූඹියා. එරුම්බු. එට්ටු. එට්ටු. අට. එට්ටු. එන්නෙයි. එන්නෙයි. තෙල්. එන්නෙයි. එළුඹු. එළුඹු. ඇටකටු. එළුඹු. අපි ආයි පාරක් වචන ටික බලමුකෝ. එලි, එරුම්බු, එට්ටු, එන්නෙයි, එළුඹු. එහෙනම් යාළුවනේ අදට ගිහින් එන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හම්බ වෙමු. ලයික් එකක් දාලා අද වීඩියෝ එක ගැන කමෙන්ට් එකකුත් දාලා යන්න. නන්රි, මීන්ඩුම් සන්දිප්පොම්..